හායි කොහොමද? ඉතින් කාලයකට පස්සේ වීඩියෝ එකක් කරන්නේ මේ ටික දවසක් පොඩ්ඩක් ස්ලෝ එකේ ගියා. මේ වීඩියෝ එක ඇවිල්ලා ජොබ්ස් වගයක් අරගෙන මම මේ මැසේජ් එක දාන්නේ. ඉතින් මේක මතක තියාගන්න, මේක මගේ කම්පැනියක්වත් මට දෙන්න පුළුවන් ජොබ්ස් නෙමෙයි. මම දකින හොඳ කම්පැනි වල ජොබ්ස් තමයි මේ දාන්නේ, පෝස්ට් කරන්නේ. දකින්න නැති කෙනෙකුට බලන්න වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. ඊට පස්සේ ඔක්කොම මම මෙතන පෝස්ට් කරනවා. හරි, එකක් තියෙනවා බයික් රයිඩර්ස්. බයික් රයිඩර්ස් කිව්වම මේක ඇවිල්ලා ප්‍රොෆෙෂනල් කම්පැනි එකක්, ලයිෆ් ෆාමසි. ඔයගොල්ලෝ හැමෝම දන්නවා ලයිෆ් ෆාමසි. UAE වල ලයිෆ් ෆාමසි 500කට වැඩිය තියෙනවා. රයිට්, හොඳ කම්පැනි එකක්. ඒගොල්ලෝ දැන් රීටේල් උත් ප්‍රොමෝට් කරලා තියෙනවා. ඉතින් ඒගොල්ලෝ බයික් රයිඩර්ස් ලව ගන්නවා. මං හිතන්නේ ඇකොමඩේෂන්, ට්‍රාන්ස්පෝර්ට්, ෆුඩ් ඔක්කොම ෆ්‍රී, ඇනුවල් ටිකට්ස්, එතකොට බයික් මේන්ටෙනන්ස්, ඒ හැම දෙයක්ම කම්පැනි ගන්න. මොකද මේක ඇවිල්ලා හොඳ කම්පැනි එකක් හින්දා. රයිට්, මම පෝස්ට් එක දානවා. ඒ වගේම store manager, sales associate, Dubai, Abu Dhabi, Al Ain, විශේෂයෙන්ම ගර්ල්ස්ලට. ඉතින් ක්වොලිෆිකේෂන්ස් තියෙන, එක්ස්පීරියන්ස් තියෙන අයට පුළුවන් මේවට ඇප්ලයි කරන්න. ආයෙ මම මතක් කරනවා මේක මගේ ජොබ්ස් නෙමෙයි, මගේ කම්පැනි එකක් නෙමෙයි. කරුණා කරලා පැහැදිලිව බලන්න විස්තර ටික ඔක්කොම. මොකද ඕගොල්ලන්ගේ යහපත සඳහා තමයි මම මේ දකින ජොබ්ස්, LinkedIn එකේ තියෙන හොඳ කම්පැනි වල ජොබ්ස් ඕගොල්ලන්ට දාන්නේ. හරිද? ඉතින් කියවන්න මොනවද මේ කියන්නේ කියලා, ඒකේ walk in interviews ද, මොනවද තියෙන benefits ද, කොයි වෙලේද යන්න ඕන, කොහොමද යන්න ඕන, කොතනට යන්න ඕන කියලා පෝස්ටර් එක බලන්න. මම මේ දාන වීඩියෝ එකේ පෝස්ටර් එක ඔක්කොම තියෙන හරියට කියවලා බලලා තේරුම් ගන්න. ඉතින් මම හිතනවා ජොබ් නැති කෙනෙකුට try කරන්න අනිවාර්යයෙන්ම අවස්ථාව ලැබෙනවා. try කරොත් තමයි chance එක හම්බෙන්නේ. නිකන් උඩ බලාගෙන හිටියොත් කොහොමත් කවුරුත් අතට රස්සාවක් ගෙනත් දෙන්නේ නෑනේ. ඔයගොල්ලෝ 90%ක් ඔයගොල්ලන්ගේ කැපවීම මහන්සිය තියෙන්න ඕන. ඉතින් මං හිතනවා කාට හරි මේක හරියයි කියලා නොදන්න කෙනෙකුට මේක ලොකු අවස්ථාවක්, chance එක ගන්න. ඉතින් පරිස්සමෙන් ඉන්න හැමෝටම ජය වේවා.